Welcome back to my channel. අද අපි rocking penguin කෙනෙකුයි birds දෙන්නෙකුයි හදමු. මෙන්න මේ විදිහට කුරුල්ල දෙන්නෙක්ගේ හැඩතලයක් හෝ පින්තූරයක් ඕන වෙනවා. විසිල් බෝඩ් කෑල්ලක් ඕන වෙනවා. ඉස්ගිනි පෙට්ටියක්, පැන්සල, කතුර, පාට කරන්න චෝක් හරි පාට පැන්සල් හරි. මේ විදිහට කුරුල්ලව විසිල් බෝඩ් එකේ ඇඳ ගන්න. කෙලින්ම විසිල් බෝඩ් එකේ කුරුල්ලෙක් ඇඳින්න පුළුවන් නම් ඒත් කමක් නැහැ. මම නම් මේ කුරුල්ලෙක් හැඩේ තියෙන රූපයක් තියලා ට්‍රේස් කරා. මොකද මට මේ කුරුල්ලා පැද්දෙන්න හදන්න ඕන නිසා කුරුල්ලගේ ලස්සනට හැඩේ එන්න ඕනේ. නැත්තම් එයා හොඳට දෙපැත්තට වැනෙන්නේ නැහැ. කපන කොටත් පරිස්සමින් කපන්න ඕනේ ඒක. ඒක තමයි මේ ඇක්ටිවිටි එකේ මේ හදන්න යන නිර්මාණයේ තියෙන වැදගත්ම දේ. එයා හොඳට පැද්දෙන්න නම් එයාගේ හැඩේ ලස්සනට කැපිලා තියෙන්න ඕනේ. කට තුලුනොත් දෙපැත්තට වැනෙන්නේ නැහැ. මම බ්‍රිසිල් බෝඩ් ගත්තේ හයිය තියේ කියලා. නමුත් දැන් තියෙන බ්‍රිසිල් බෝඩ් ඇත්තටම A4 කොලයකටත් වඩා ඝනකම් ශක්තිමත් භාවය අඩුයි. ඉස්සර බ්‍රිසිල් බෝඩ් නම් ඊට වැඩිය ශක්තිමත්. ඒ නිසා මේකට හොඳ බ්‍රිසිල් ටිකක් හයිය තියෙන බෝඩ් එකක්. ඔයගොල්ලෝ ගාව ගෙදර මොනාහරි බඩුගෙන ආපු හයිය බෝඩ් එකක් තියෙනවා නම් ගන්න. එකම දේ කපන්න ටිකක් අපහසුයි. හයිය ගොඩක් හයිය වැඩි වුණොත්. දැන් බිසිල් බෝඩ් නම් එච්චර ඝනකම නැහැ ඉස්සර වගේ. මේ විදිහට කොටස් දෙකක් ඕනේ. ඒ නිසා දැන් මම එක කුරුල්ලෙක් කපා ගත්ත මේ අනෙක් කොටස. මේ කොටස තමයි හොඳටම කඩතොළු නැතුව පැහැදිලිව කපා ගන්න ඕනේ.
බිසි බෝඩ් එක රෝල් වෙවි යන නිසා පොඩ්ඩක් මේ විදිහට දෙපැත්තට නවලා හදාගන්න. රෝල් කරලා බිසි බෝඩ් එක තිබ්බහම පොඩ්ඩක් එක නැවත රෝල් වෙන්න බලන්න. දැන් අපි මේ කුඩු පැටියට පොට S එක දාලා ලස්සන කරගමු. එයාගේ හොට බීච් එක ඇඳ ගන්න. ඇඳගෙන චෝක්, කලර් පෙන්සිල්ස් ඒ වගේ දේවල් පාවිච්චි කරලා ලස්සනට කලර් කරගමු. අපි මේකට වානිෂ් කලර් රෙඩ් වානිෂ් එක අලවන්න පුළුවන්. අලවනවට වැඩිය ඒගොල්ලන් පාට කරලා කලරින් වලින් හරි සතුටක් තෘප්තියක් ලැබෙන නිසා පුංචි අයට මේක පාට කරන්න දෙන්න. මේ විදිහට ඇහත් ඇඳ ගන්න පුළුවන්. දැන් මේ විදිහට හිස් ගිනි පෙට්ටිය. ඕනම් මේක ලස්සන කරලා ගන්නත් පුළුවන් පේන ඇතියට ගිනි පෙට්ටිය. නැත්තම් මෙන්න මේ මම පෙන්නන දෙපැත්තේ කොටස් දෙකේ ඩබල් ටේප් අලව ගමු. ඒ පැත්තේ ඩබල් ටේප් කෑල්ලක් අලවන්න. ඊට පස්සේ ඔන්න ඩබල් ටේප් කෑල්ල ගලවලා කොහොමද අපි බලමු මේ ගිනි පෙට්ටිය මේ කුරුල්ලන්ට කුරුල්ලගේ කොටස් දෙක සම්බන්ධ කරන්න කියලා මේ ගිනි පෙට්ටිය. මෙන්න මේ ආකාරයට. කෙලින් අලව ගන්න ඕනේ. මා පොඩ්ඩක් ඇදේ වගේ අලවලා තියෙනවා. පොඩ්ඩක් ගලවලා හිමින් කෙලින් අලව ගමු. නැත්තම් අර කොටස් දෙක සම්බන්ධ වුණාම හරි ගානට නැති වුණොත් ඒකේ වෙනස පේනවා. දැන් මේ කොටසෙත් මේ ඩබල් ටේප් කෑල්ල ඉවත් කරලා අපි කපාගත්තු අනිත් කොටස මේකට සම්බන්ධ කරන්නේ ගිනි පෙට්ටියට. ගිනි පෙට්ටියේ කැතට පේන්නේ ඇතුළේ පේන එක කැතයි නම් උලන්ට මේකත් මොනවා හරි කොලයකින් ලස්සනට ඔතන්න පුළුවන්. මම බලන්න මේ දෙක සම්බන්ධ කරාට පස්සේ මෙයා හොඳට ලස්සනට දෙපැත්තට පැද්දෙනවා. දැන් පෙන්ගුයින් කෙනෙක් හදන්න යන්නේ. මම නම් මේ සැරේ ගත්තේ නැහැ බිසිල් බෝඩ්. මං ගෙදර තිබිච්ච පෙට්ටියක කාඩ්බෝඩ් කෑල්ලක් කපලා ගත්තා. ඒකට ඩබල් ටේප්, කතුර, පැන්සල ඕන වෙනවා. දැන් මම මෙන්න මේ රවුම පාවිච්චි කරලා පෙන්ගුයින්ගේ ඇඟ ඇඳ ගන්න. මූණ ඉස්සරලාම අඳිනවා. ඊපස්සේ ඇඟ කොටස ඇඳ ගන්නවා.
දෙපැත්තෙන් තියෙනවා පෙන්ගුයින්ගේ තටු දෙකක්. ඒ දෙක ඔන්න විදිහට ඇඳගමු අපි. තටු දෙකක්. දැන් මේ පෙන්ගුයින්ව කපලා වෙන් කරගෙන ඊට පස්සේ පාට කරමු. දෙතන යත්තට්ටු එක පැත්තක් ඇදේ වගේ මම ඒ නිසා එක පොඩ්ඩක් හැදුවා. මේ බෝඩ් එකක් ටිකක් ඝනකම නිසා කපනකොට ටිකක් තදයි. අර කුරුල්ලගේ වගේම තමයි මේ පෙන්ගුයින්ගෙත් යා පැද්දෙන්න මේ අඩ කවේ වගේ කොටස හොඳට කඩතුළු නැතුව කපා ගන්න ඕනේ. නැත්නම් ලස්සනට දෙපැත්තට පැද්දෙන්නේ නැහැ. දැන් හිස කොටසත් මේ විදිහට කපා ගමු. දැන් මම මේ පෙන්ගුයින්ගේ වටේට යට තියෙනවනේ බඩ කොටස සුදු පාටයි වටේ කළු පාටයි. ඒ ටික වෙන් කරන්නයි හදන්නේ. වෙන් කරලා පාට කරලා ගන්න. මේකටත් අපිට කලර්ඩ් බ්ලැක් ඒ varnish papers වලින් අලවන්න පුළුවන්. නමුත් ළමයින්ට මේක කලර් කරන්න දෙන එක තමයි වඩාත්ම සුදුසු. ඒගොල්ලෝ කලරින් වලට හරි කැමති.
දෙකක් දැම්ම පෙන්ගුයින්ට. එයාගේ කටත් අපි එළිව්වා. එයාගේ තියෙනනේ පොඩි බික් එකක් වගේ ඒකත් එළිව්වා. මෙන්න මේක තමයි වැදගත්ම කොටස. මේ මම ස්ප්‍රයිට් බොටල් එකක වගේ ප්ලාස්ටික් බොටල් එකක ලිඩ් එකක් ගත්තා. ඒකේ යට කොටස මන් තියන්නේ ක්ලේ ගුලියක්. මොකද නැත්තම් මේක වටේම කැරකිලා රෝල් වෙලා යනවනේ. මේ විදිහට ඒ අඩිය තිබ්බහම මේ බර නිසා දෙපැත්තට විතරයි පැද්දෙන්නේ. නෝ මුඩියේ උඩ ඩබල් ටේප් එකක් ගාලා අර පෙන්ගුයින්ගේ පිටිපස්සේ මේක අලවනවා. ඊපස්සේ අන්න ඒ විදිහට දෙපැත්තට එයා පැද්දෙනවා. තට්ටු කරාම මම මේ විදිහට කලර් කරපු බර්ඩ් කෙනෙකුත් ඔයගලන්ට අර විදිහට ගිනි පෙට්ටියක් පාවිච්චි කරලා අලවන හැටි කියන්න. විදිහට ගිනි පෙට්ටියේ දෙපැත්තට ඩබල් ටේප් ගහලා අර විදිහටම අලවන්න පුළුවන්. අර බර්ඩ්ගේ කලින් අලවපු බර්ඩ්ගේ වෙනසකට තියෙන යාගේ හොඳ පැති දෙකම අපිට එළියට පේනවා. මේක කරන්නේ දෙපැත්තට විතරක් හොඳ පැති දෙක අරන් මැද්දට එයාගේ සුදු පාට කොටස සම්බන්ධ වෙනවා. දෙවිදිහට මම මේ කුරුල්ල දෙන්න කරලා පෙන්නුවේ. ඔයගලන්ට මේ කැමති ක්‍රමයකට කරන්නත් පුළුවන්. ඒ වගේම මේ විදිහට පැද්දෙන්න ඔයගලන්ට තව සතෙක් ගන්නත් පුළුවන්. ක්‍රෑබ් කෙනෙක් ගන්න පුළුවන්. ඔන්න විදිහට තමයි ගිනි පෙට්ටියට මේ කුරුල්ලගේ ඇඟ කොටස් දෙක සම්බන්ධ කරන්නේ. දැන් දැක්ක නේද? ඒගොල්ලන් ඇඟිල්ලෙන් තට්ටු කරාම දෙපැත්තට පැද්දෙනවා. පෙන්ගුයිනොත් ඒ වගේ දෙපැත්තට පැද්දෙනවා. සුබ දවසක්.